හොඳට මතක තියාගන්න ඕනේ මේ මුළු ලෝකයා එක පැයකට ලංකාවේ පොලිස් නිලධාරීන් සියලු දෙනාම වැඩ වර්ජනයක් එහෙම කෙරුවොත් මොකක් වෙයිද? මේකේ කී දෙනෙක් මැරෙයිද? කොච්චර දරුවෝ අපයෝජනයට ලක් වෙයිද? කොච්චර දූෂණ සිදු වෙයිද? කොච්චර හොරකම් වෙයිද? කොච්චර මරාගනියද? එක පැයක් නැතුත් ශ්‍රී ලංකා පොලිස් සේවය කියලා කියන්නේ හරි උත්තරීතර සේවයක්. මේ සේවය නැති වුණාම තමයි මිනිස්සුන්ට මේක අගේ තේරෙන්නේ. කියන්න බලන්න. මොක වුණත් කෝල් එකක් දෙන්න කොහාට. පොලිසියට නෙමෙයි. මොක වුණත් පන්නන්නයි නෙමෙයිද ගහන්නේ. මිනිස්සු මොන කතන්දර කිව්වා අවසානයේ යන්න තියෙන්නේ පොලිසියට. ඒ විශිෂ්ට පොලිස් සේවාව ආරම්භ කරලා අවුරුදු 159ක් ගත වෙන තැන කොතනත් ඔය බලුදු තියෙන මිනිස්සු ඉන්නේ. දැන් ඔය හාමුදුරුවෝ සේරම වැරදි කරලා දහඳුලට බයි. අහවල් හාමුදුරුවෝ කියලා කියන්නේ ඔය පොදුවේ බයි. මේ නිලැඳුම් දාගත්ත සියලු දෙනාට පොදු කාරණයක් මොකක්ද? එක මකුණක් කෑවට සේරම මරනවා. එහින්ද මතක තියාගන්න මේ විශිෂ්ට දවසක තමයි මේ ධර්ම දේශනාවේ පින්කම සිද්ධ කරන්නේ. බණහඬාපු පින්නත් සියලු දෙනාටම අපි උද්දෘත කරපු දේශනාව තමයි ජීවිතේ පුළුවන් තරම් අප්‍රමාදී වෙන්න කියලා. ජීවිතේ පුළුවන් තරම් කිසිම දෙයක් පරක්කු නොකර ඉන්න කියලා. දැන් ඔය මේ පැතිව ලෝණ තරම් නැති නේද ගෙවල් වල ගස්ටන කලකොලා ඔය අම්මලා තාත්තලා කොච්චර පොලිසියට එනවද දරුවෝ සලකන්නේ නැහැ කියලා. අම්මලා තාත්තලා කොච්චර පොලිසියට යනවද නේ ඉඩ කඩන් ටික ලියාගත්තට පස්සේ බලන්නේ නැහැ කියලා. මේ හැම එකක් අපේ ජීවිතේ අපි අප්‍රමාදයේ තුල ගොඩනගා ගත්තා. පුරුදු වෙන්න මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි ඔය අපිට උගන්වපු හාමුදුරු කෙනෙක් උන්වහන්සේගේ ගම මැදවච්චේ. දවසක් මම යනකොට හාමුදුරු අඬනවා. මම මොකද හාමුදුරුනේ? නෑ සිරිදම්ම අම්මා නැති වුණා කිව්වා. මම වගේ අපිට සාමාන්‍ය කාරණයක් අපි ඕන තරම් මලකවල වලට යනවා. ඊට පස්සේ කිව්වා සිරිදම්ම අම්මා නැති වෙච්ච එක නෙමෙයි දුක. මොකද්ද දුක? ඊයේ අක්කා මට කතා කරලා කියනවා අම්මට ටිකක් අමුත්තක් තියෙනවා පෙරාදෙනින් බෙහෙත් ගන්න එකයි යන්න වෙයි. වාහනේ තියෙනවා රියදුරත් තියෙනවා. හාමුදුරුවෝ මොකද්ද කියන්නේ? හෙට උදේ මීටින් එකක් තියෙනවා විශ්වවිද්‍යාලේ. ඒක ඉවර වෙලා වාහනේ වන්නම් කියනවා. එළි වෙනකොට අම්මා මැරුණා. හාමුදුරුවන්ට තියෙන දුක මොකක්ද? හාමුදුරුවෝ අදටත් හිතනවා එදා රැගින් එක්කන් ආවනම් අම්මා ජීවත් වෙයි කියලා. තමන්ගේ ප්‍රියයන් වෙනුවෙන් කරන්න තියෙන කටයුතු තප්පරයකින්වත් පහු කරන්න එපා. සමහරු කියනවා නේද අපේ නිලධාරි මහත්තයෝ කියනවා පඩි ගන්නව කරන්න ඊළඟ මාස පඩිය මොකක් හරි කරන්න ඕනේ නේ. අර කල් දාන්න එක කොච්චර දෙනවද? රට පහ ගෙවුවා කරනවා වුණා. අපි අපේ ප්‍රියයන්ගේ කාර්යයන් කොච්චර පහු කරනවද? සමහර විට අපේ ගෙදර අඩුපාඩු අපි කොච්චර පහු කරනවද? තමන්ගේ ප්‍රියයන්ට මූලිකත්වය දෙන්න. ගෙදරට, බිරිඳට, දරුවන්ට
ඒක එහෙම නොදුන්නොත් වෙන ඛේදවාචක. ඔය මම අර ඔබතුමාට කිව්වේ වෙන දුන්නේක අම්මා කෙනෙක් කතා කරන හරි පරිස්සම් වෙන්න ඕන. ළමයා ඉපදෙච්ච දවසේ ස්වාමියා සෞදි අරාබියේ වැඩ කරන්නේ. ඉපදෙච්ච දවසේ අම්මට පණිවිඩ එනවා මොකක්ද? ඉස්පිරිතාලේ. අර ඉපදෙච්ච ළමයාගේ තාත්තා ඒ අම්මගේ ස්වාමියා ඇක්සිඩන්ට් එකක් කළා මැරිලා. ඊයේද කොහෙද පොඩියෙක් ගෙනා මම හිතා ලංකාවට. මේ ළමයා ඉපදෙච්ච දවසේ තාත්තා මැරෙනවා. මොනවා හොයන්න ගිහිල්ලාද? මරණ ලංකාවේ හිටියත් මරන්න තිබ්බා. ප්‍රමුඛත්වයේ දෙන්න ඕන මොකේද? ජීවිතේ අපේ මිනිස්සුන්ට ප්‍රමුඛත්වයේ දෙන්න. මොකද මොකක් හරි වුණාම කවුරුවත් නැහැ. දැන් මේ මහත්තුරුන්ට හැන්දාවට බොණ්ඩ කියලා කී දෙනෙක් කතා කරනවා. මේ තරුණයන්ට මේ පැතිවල බොනවද නැහැ? බොහෝ පැතිවල බොනවා ඒක කියන්නේ. ඕන තරම් අපිට ඉන්නවා මේ දෙයට එන්න මේ දෙයට කියන්න මේ දෙයට කරගන්න. අන්තිමේ මොකක් හරි වුණාම කවුද ඉන්නේ? හොත්තට මතක තියාගන්න. අපිට මොකක් හරි වුණාම කවුරුවත් නැහැ. ඉස්සර වගේ පොලිස් නිලධාරි මහත්තුරු කොච්චර කැපිලි කෙඩිලි දිනනවද? ඔබතුමාට කියලා කියන්නේ නැතුව ඉතින් නම් බොහෝ පොලිසිය වල වයස මහත්තුරු කියන එකක් තමයි කියලා කියනවා. කවදාවත් මම ඔය කායින් හරි හොව කොහරි බණකට ගිහිල්ලා මට කියනවා ආමුදුරනේ එක එක්කත් ඇවිල්ලා අර කහඳට වැඩ කරනවා කියලා කියන්නේ නැහැ. මොනවද ඇවිල්ලා කියන්නේ? මොකක් හරි තියෙන කොස්සක් තමයි කියන්නේ. මොකක් හරි තියෙන අඩුපාඩුවක් තමයි කියන්නේ. ජීවිතේ මතක තියාගන්න. මිනිස්සු හැම වෙලේම බලන්නේ හැම වෙලේම කරන්නේ මොකක්ද? අපි විවේචනය කරන එක අපේ අඩුපාඩු ප්‍රකාශ කරන එක විතරයි. අපේ හතරහන්දි බලන් තියෙන කම්මුළු ලෝකෙටම කම්පරන්න පුළුවන්. අවසානයේ අපිට බැරි ගහුණා. ඔය බලන්නකො රාජකාරී ජීවිතේ මොකක් රාජකාරී මේ පැත්තෙන් ප්‍රශ්නයක් වුණාම තේරෙනවද පියදා ගන්න. අය කවුරුවත් නැහැ. හොද්දට මතක තියාගන්න ඕනේ. අපිට අපි විතරයි. මේක මේ තරුණය වර්තමානයේ තේරුම් ගන්න නැහැ. අවසානයේ මොකක් හරි වුණාම අප දෙන්නේ කවුද? අර එකෙක්වත් කරනවද? අනේ අර අම්මයි තාත්තයි නේ. ඔය මොන හරි තියෙන එකක් ගුල්ල උසාවිය යනවා. එහෙම නෙමෙයි. හැමදාම බැනුම් අහන කුටි ගන්න ගෑනු කෙනා තමයි. ළමයා ඉල්ල ගහන උසාවිය. දැන් ලැජ්ජ නැහැ පාරගෙන ඇවිල්ලා ආයෙත් බයිසිකල් අරන් එළියට යනවා. නිරන්තරයෙන් හිතන්න අපිට දෙයක් වුණාම කවුද ළඟ ඉන්නේ කියන එක. දැන් අපි මේ සභාපති එතුමාගේ ජීවිතේම මුළු දේශපාලනයට කැප කරලා ඇද්ද? සත්‍යයක් ඉස්පිරිතාලේ ඉඳලා බලන්න මොකෙක් අක්කින්නවද කියලා බලන්න. කවුරුවත් නැහැ. ජීවිතේ කවදාවත් වරදින්නේ නැහැ. කල්යාණ මිත්‍රයෝ විතරක් ඇසුරු කරන්න. ජීවිතේ කවදාවත් නොමග යන්න. මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. ඔය ධනංජාන සූත්‍ර දේශනාව තුළ බුදුහාමුදුරුවෝ රජගහ වස්වසන කොට පින්නතුනේ සරියුත් හාමුදුරුවෝ දක්ෂිණ දිශාවට වඩිනවා. දක්ෂිණ විහාරයට වඩිනවා. වස් සමාදන් වෙන්න හාමුදුරුවෝ 500ක් එක්ක. බොහෝ දුර ඈත ඉඳන් හාමුදුරු කෙනෙක් එනවා.
වස්සසන්න බුදුහාමුදුරුවොත් එක්ක රජගහ වැසිසාර මාසෙ ඉක්ම ගියාට පස්සේ දැන් රාපු එකේ බලන සරියුත් හාමුදුරුවොත් බලලම යන්න කියලා උන්වහන්සේ වැඩේ ඉන්න තැනට ගිහලා සරියුත් හාමුදුරුවන්ට විස්තරය කියනවා හාමුදුරුවනේ දැන් මම බුදුහාමුදුරුවොත් එක්ක හිටියා මම බොහෝ දේවල් ඉගෙන ගත්තා මම බොහෝ දේවල් දැනගත්තා පස්සේ සරියුත් හාමුදුරුවෝ අහනවා දැන් කොහොමද මගේ සහෝදර මුගලන් හාමුදුරුවෝ ඔය පැත්තේ ඉන්නවද කියලා සරියුත් හාමුදුරුවෝ අහනවා හාමුදුරුවන්ගෙන් ආනන්ද හාමුදුරුවෝ එහෙම හොඳින් අපි කවුරුහරි හම්බුනාම අහනවනේ මේ පැත්තේ විස්තර කොහොමද කියලා එහෙම අහනවා ඊට පස්සේ සරියුත් හාමුදුරුවෝ අහනවා මේ මගේ යාළුවෙක් ඉන්නවා ධනංජානි කියලා රජගහ මොකද එයාත් ඉන්නවද හාමුදුරුවෝ කියනවා ඒ මිනිස්සයා ගැන නම් කතා කරන්න එපා කියලා ඇයි ඒ මිනිස්සයා හරි දුෂ්ටයි කියනවා ඒ මිනිස්සයාගේ පළවෙනි බිරිඳ නැති වුණාට පස්සේ දෙවෙනි බිරිඳක් අරගෙන පුදුම විදිහට ඒ මිනිස්සයා දුෂ්ටකම් කරනවා අනුන්ගේ දේවල් පැහැර ගන්න හරි නපුරු විදිහට ජීවත් වෙන හරි අසත්පුරුෂයෙක් ධනංජානි කියලා දැන් මේ සරියුත් හාමුදුරුවන්ගේ යාළුවා තමයි ධනංජානි කියලා කියන්නේ අවසානයේ සරියුත් මහ රහතන් වහන්සේ වස්පින්කම් ඉවර වෙලා ගිහිල්ලා ධනංජානි හම්බ වෙනවා ධනංජානි හම්බුණාම අහනවා ධනංජානිගෙන් මේක හොඳට මතක තියාගන්න ඕනේ මේ අම්මලා තාත්තලා මේ අන්තිමේ වෙන දේ හොඳේ ධනංජානිගෙන් අහනවා ධනංජානි මොකද ඔච්චර නපුරුකම් කරනවා කියලා කියන්නේ නෑ හාමුදුරුවනේ කරන්න දෙයක් නෑ එහෙම නැතුව මේ ප්‍රශ්න විසඳ ගන්න බෑ මොනවාද ප්‍රශ්න ඔය අම්මලාට තාත්තලාට තියෙන ප්‍රශ්න කියන්නේ දැන් මේ පැතිවල ඉඩ කඩන් ගැටලු තියෙනවද නැතුවද මම හිතන්නේ නම් බොහෝ පැතිවල තියෙනවා ඔය එහෙම ආවම අහලා බලන්න ඕන කාගේද ඉඩම් කියලා ලැජ්ජ නැතුව කියනවා මේ අම්මගේ තාත්තගේ වගේ කියලා ලැජ්ජ නැතුව නුඹේ වගේ ළඟලා ඉන්නේ මම මේ කියන අම්මගේ තාත්තගේ වට ගහන කන දරුවෝ අපි හම්බ කරපුවා වගේ බලනකොට අම්මගේ තාත්තගේ එව්වට තමයි මේ මරා ගන්න අර දෙමව්පියන්ට මරන්න කලින් මුල්ලා දැම්මනම් හරි මෙහෙම කියනකොට කියයි හාමුදුරුවනේ අපිටත් දරුවෝ ඉන්නවනේ කියලා ඒ දරුවොත් මොකද කරන්නේ ඊට පස්සේ අපි වගේ මරා ගන්න ඒ දරුවොත් අර අම්මගේ තාත්තගේ ටිකට බෙදා ගන්න එන මතක තියාගන්න දරුවන්ට ඕනේ කියලා යුතුයකම් කරන්න ඕනේ කියලා මිත්‍රයන්ට ඕනේ කියලා කිසි දිනක ජීවිතය යහපතේ දෙන්න එපා කිසි දිනක ජීවිතේ අසත්පුරුෂකම් කරන්න එපා සරියුත් හාමුදුරුවෝ අහනවා ධනංජානිගෙන් ධනංජානි දැන් හොව හොරලා අපාගත වෙනකොට ධනංජානිත් එක්ක කවුද ඉන්නේ අහනවා රජුරෝ ඉන්නවද නැහැ දරුවෝ ඉන්නවද නැහැ බිරිඳ ඉන්නවද නැහැ එහෙනම් මොකටද ධනංජානියව කරන්නේ කියන්නේ ධනංජානි අන්තිම මොහොතේ පණ අදිනකොට දරුවොත් එක්ක පණිවිඩයක් යවනවා ධනංජානිගේ කතාව වගේම තමයි මම ඔතනින් නවත්තනවා මම බිබිලේ අපේ පොඩි හාමුදුරු කෙනෙක්ගේ තාත්තා කෙනෙකුට පිළිත් කියන්නේ යනවා ඒ යනකොට අර දැකලා තියෙනවද මුඛ පිළිකා හැදිච්ච ලෙඩ කණ්ඩ බොණ්ඩ බෑ අර බටයක් දාලා ඒකෙන් තමයි කවන්නේ මේ තමයි එදා ධනංජානිට වෙච්ච දේ අද අපිට වෙන්න තියෙන දේ මෙවුවා තේරුම් ගන්න නැහැ නේ අර අතපය වළංගු තියෙනකොට හිතන්නේ හැමදාම මේක ඔට්ටුයි කියලා එක සැනින් මේවා වෙනස් වෙනවා හොඳ මේ හොඳට ඉන්න මිනිස්සු නැති වෙනවා අර තාත්තට අර පිරිත් කියනකොට පිරිත් පංජොග්ගුවක් තියෙනවා වතුර කරන්න ඔය ජොග්ගුව ගේනකොට තාත්තා පෙන්නලා කියන ඕක කටට හලන්න
ඇයි වතුර තිබහයි දුව ඇවිල්ලා ඊට පස්සේ අර බටේට වතුර ටිකක් දාලා දැකලා දෙන්නේ සිනින්දෙන් තල්ලු කරන දැම්මා දුව කියනවා හාමුදුරනේ තාත්තා නාන කොට දෝතට වතුර අරගෙන කටේ හලා ගන්නවා මොකද වෙන්නේ බොණ්ඩ බෑ වතුර දැක්කම තාත්තා වතුර ඉල්ලන ඇයි තිබා වැඩි මාස ගානකින් කටෙන් වතුර පුරක් බීලා නැහැ විශ්‍රාමික විදුහල්පති කෙනෙක් හොඳට සල්ලි තියෙනවා දරුවෝ හොඳට සලකන ඒ වගේ කිසිම අඩුවක් නැහැ ඊට පස්සේ පහුවදා ඒ ගෙදර බත්තු යන්නේ නැහැ මතක තියාගන්න අපේ ඉඩ කඩන් අපේ කුඹුරු අපේ ගෙවල් දොරවල් අපේ දරුවෝ මේ එකක්වත් අපිට වැඩක් නැති වෙනවා පුදුම හීල්ලිල්ලක් ජීවිතේ හොල්ලන්න වෙනවා ගෙදර බත්තු යන්නේ තාත්තට සුණ දෙනවා පිරිත් කියපු දවසට පහුවදා උදේත් කිව්වා මට හොඳට මතකයි මේ පැණි පොල්ලෙක්ට කිරිබත් කන්න ඕන කියලා මේ මහ දේවල් අපිට මේ ඇස් දෙක පේනකන් ඇස් දෙකේ අගයක් තේරෙන්නේ නැහැ දත් තියෙනකන් ඕකේ වටිනාකම තේරෙන්නේ නැහැ අතපය තියෙනකන් ඕකේ වටිනාකම ඇත්තන්ට තේරෙන්නේ නැහැ ඒ හින්දා ඔයගෙන් ගන්න ඕන වැඩ නෙමෙයි ඔයගෙන් කරගන්නේ අපිට දෙයක් නෙමෙයි අර ඒ ගෙදර පූසන බත් ටිකක් දෙන්න කියලා අම්මා දුවගේ ගෙදර අල්ලපු ගෙදර කරවල කෑල්ලක් හරි මොනවා හරි ගෙනල්ලා තිබ්බා අර තාත්තා පැකට් එකක් තෙල්ලගෙන එළියට යනකොට අරක දැකලා අතට අරගෙන පොඩි කර ඉඹින්න පටන් ගත්තා ඇයි අර කරවල කෑල්ලේ සුවඳ බලලා කිව්වා මේකත් එක්ක බත් කටක් කන්න තිබ්බනම් කියලා කන්න බුඩ ඕක අපිට වෙන්නේ නැද්ද කන්න බොන්න බැරුව අපි මැරෙනවා